මේනකටත් යුරෝපයන සංගමය කොමල රූපකේ මේ කට්ටිය ඔක්කොම දැන් ඉල්ලලා තියෙනවා. ඒ අමතර ගතොත් ඇන්ෆරල් ආයතනය සහ අපේ දකුණු ආසියානු ටික නැතින වෘත්තිකයන්ගේ සංසදය කියන්නේ ෆෙම්බෝසා මේ හතරගොල්ල දැන් අපෙන් ඉල්ලලා තියෙනවා මේ නිරීක්ෂණ කටයුතු සඳහා එස්දා අවශ්‍ය මූලික කටයුතු මෙලින් සාකච්ඡා කරමින් පවතිනවා. ඊට අමතරව දේශීය නිරීක්ෂකයන් ඒ සංවිධාන දේශීය වශයෙන් නිරීක්ෂණ කටයුතු වල නියුක්ත වෙනවා. ජනාධිපතිවරණී ඇප මුදල් තැන්පත් කිරීම ලබන 14 වෙනිදා මධ්‍යහන 12 අවසන් වනවා. මේ වන විට ජනාධිපතිවරණය සඳහා 29 දෙනෙකු ඇප මුදල් තැන්පත් කර තිබෙනවා. ජනාධිපතිවරණය සඳහා වැඩිවන සෑම් අපේක්ෂකයෙකු සඳහාම බිලියන 200ක අමතර වියදමක් දැරීමට සිදුවන බවයි මැතිවරණ කොමිෂන් සභාව සඳහන් කරන්නේ. ජනාධිපතිවරණේ නාම යෝජනා බහර ගැනීම ලබන 15 වෙනිදා සිදු කිරීමට නියමිතයි. එදින මැතිවරණ මහලිකම් කාර්යාලයේ අවට විශේෂ ආරක්ෂාවක් සහ රථවාහන සැලැස්මක් ක්‍රියාත්මක බව මැතිවරණ කොමිසමේ සභාපති RMAL රත්නායක මහතා පවසනවා. ජනාධිපතිවරණය සඳහා නාම යෝජනා බාර ගැනීම මේ මස 15 වෙනිදා පෙරවරු 9 සිට පෙරවරු 11 දක්වා කාලය තුළ සිදු කෙරෙනවා. එදින පෙරවරු 9 සිට 11:30 දක්වා නාම යෝජනා සඳහා විරෝධතා දැක්වීම සඳහා කාල වේලාව වෙන් කර තිබෙනවා. ස්වාධීනව ඉදිරිපත් වෙන සහ වෙනත් පක්ෂවලින් ඉදිරිපත් වෙන අපේක්ෂකයන් සඳහා ලකුණු වෙන් කිරීම සිදුවන්නේ විරෝධතා කාල සීමාව අවසන් වීමෙන් පසුවයි. මෙම කාල සීමාව තුළ මැතිවරණ කොමිෂන් සභා කාර්යාලයේ පිහිටි සරණමාවත ආශ්‍රිත කලාපයේට විශේෂ ආරක්ෂක කලාපයක් හැටියට ප්‍රකාශයට පත් කරලා තිබෙනවා. එම ස්ථානයට ඇතුළු විය හැක්කේ අවසරලත් පුද්ගලයන් සහ අවසරලත් වාහන වලට පමණයි. මහජනතාවගෙන් ඉල්ලා සිටින කැමැති 15 වෙනිදා දිනේදී සරණමාවත ආශ්‍රිතව පිහිටි ඒ රජයේ කාර්යාල සහ රෝහල් එදින තැබෙන හෙයින් සාමාන්‍ය රාජකාරී හෝ වෙනත් කටයුතු සඳහා පැමිණීමෙන් වළකින ලෙස අපේක්ෂකයා සමග නාම යෝජනා පත්‍රය අත්සන් කළ තැනැත්තාටත් තෝරාගත් තවත් එක් තැනැත්තෙකුටත් නාම යෝජනා ශාලාවට ඇතුළු වීම සඳහා අවසර තිබෙනවා. සරණ මාවතට ඇතුළු විය හැක්කේ අපේක්ෂකයා රැගෙන එන වාහනයට පමණයි. පොලිසිය සහ විශේෂ කාර්ය බලකාය මේ ස්ථානයේ ආරක්ෂාව සම්බන්ධයෙන් පුළුල් වැඩපිළිවෙළක් යොදා තිබෙනවා. අපේක්ෂකයන් සමග පැමිණෙන ඒ ආධාරකරුවන්ට නැවතී සිටීම සඳහා විශේෂිත ස්ථාන වෙන්කොට තිබෙනවා. එම ස්ථානවල රැඳී සිටිමින් නාම යෝජනා බාර ගැනීමේ කාර්යය සාර්ථක කර ගැනීම සඳහා සහාය දක්වන ලෙස විශේෂයෙන් ඉල්ලා සිටිනවා. නාම යෝජනා බාර දීමෙන් පසුව පෙළපාලි පැවැත්වීමට හැකියාවක් නැහැ. නාම යෝජනා බාර දී ආපසු පැමිණෙන අපේක්ෂකයන් පිළිගැනීම සිදු කරනවා නම් ඒක සිදු කරලා සාමකාමීව විසිර යාම තමයි කළ යුත්තේ. අපි බලාපොරොත්තු වෙනවා නාම යෝජනා බාරගෙන දින 5ක් ඇතුළත ඒ අදාළ අපේක්ෂකයන් සහ බලයලත් නියෝජිතයින් කැඳවා වීදා නියාමන පනත සම්බන්ධයෙන් අවශ්‍ය වෙන මූලික කටයුතු සිදු කිරීමට මේ අතර මැතිවරණය සම්බන්ධයෙන් මේ වන විට පැමිණිලි 337ක් ලැබී තිබෙනවා. නීති උල්ලංඝනය කිරීම සම්බන්ධයෙන් පැමිණිලි 329ක් සහ ප්‍රචණ්ඩ ක්‍රියා පිළිබඳ පැමිණිලි 1ක් මෙන්ම වෙනත් පැමිණිලි 7ක් ලැබී ඇති බව මැතිවරණ කොමිෂන් සභාව සඳහන් කරනවා. මෙතර ජාතික ජනබලවේගී නායක පාර්ලිමේන්තු මන්ත්‍රී අනුර කුමාර දිසානායක මහතා සිය නාම යෝජනා පත්‍රයට අද අත්සන් තැබුවා. ජනතා විමුක්ති පෙරමුණේ පැලවත්තේ පිහිටි පක්ෂ කාර්යාලයේදී මෙම කටයුතු සිදු කෙරුණේ. ශ්‍රී ලංකාවේ සමාජවාදී පක්ෂයේ ජනාධිපති අපේක්ෂක මහින්ද දේවගේ මහතා වෙනුවෙන් ඇපතැන්පත් කිරීම අද සිදු කෙරුණා. මෙතර ප්‍රජාතන්ත්‍රවාදී එක්සත් ජාතික පෙරමුණද ජනාධිපතිවරණය වෙනුවෙන් ඇප මුදල් තැන්පත් කළා. එහි ජනාධිපති අපේක්ෂකයා ලෙස ඉදිරිපත් කර ඇත්තේ අනෝජ් ද සිල්වා මහතායි. හිටපු අමාත්‍ය රොෂාන් රණසිංහ මහතා ස්වාධීන අපේක්ෂකයෙකු ලෙස ජනාධිපතිවරණයට ඉදිරිපත්ව සිටිනවා. ඒ මහතා වෙනුවෙන් ඇප තැන්පත් කිරීමද අද සිදු කෙරුණා. මෙතර මැතිවරණ කටයුතු නිරීක්ෂණය සම්බන්ධයෙන් ට්‍රාන්ස්පේරන්සි ඉන්ටර්නැෂනල් ආයතනය සහ පැෆරල් සංවිධානය අදහස් දැක්වුවා. මේ වන විට TISL ආයතනය ලංකාව පුරාම මැතිවරණය පවත්වන දවස මැතිවරණ ප්‍රතිඵල ප්‍රකාශ කරන දිනය දක්වාවන කාල සීමාවට අදාළව නිරීක්ෂකයන් 200ක් පමණ මුළු ලංකාව පුරාම ස්ථානගත කරලා තියෙනවා දිස්ත්‍රික් මට්ටමින් සහ කොට්ටාස මට්ටමින්. ඔවුන් මේ වන විට අප වෙත පැමිණිලි ඉදිරිපත් කරමින් සිටිනවා. ඒ වගේම අපි මේ මොහොතේ ආරාධනා කරනවා සියලුම රටේ මහජනතාවටත් ඔවුන් පැමිණිලි ඉදිරිපත් කිරීම සඳහා නිරීක්ෂකයන්ට මෙම අපේ sally.lk කියන වෙබ්සයිට් එක අප විවෘත කරලා තියෙනවා. ඒ වගේම දුරකථන අංකය 0766 322 3442 කියන දුරකථන අංකය විවෘතව පවතිනවා. පැමිණිලි ඉදිරිපත් කිරීමේ හැකියාව තියෙනවා. ඔබ පැමිණිලි ඉදිරිපත් කරද්දී අපිට සාක්ෂි අත්‍යවශ්‍යයි.
සියලුම නිලධාරීන් ඉල්ලා සිටින්නේ දේශපාලන අවශ්‍යතාවයන් මත නීති විරෝධී ක්‍රියා කිරීමෙන් වළකින හැටියට. මේ බව තහවුරු වුණොත් අනිවාර්යයෙන්ම උන් නීති ඉදිරියේ වැඩිකරුවන් වීමේ ඉඩකඩ තිබෙනවා. ඒක මැතිවරණයෙන් පස්සේ කුමන දේශපාලන ධාරාව ජයග්‍රහණය කළත් මේ නීතිය ක්‍රියාත්මක වුණොත් නීති ඉදිරියේ උත්තර බඳින්නට සිද්ධ වෙනවා. අපි ඉල්ලා සිටින්නේ මෙවැනි ක්‍රියාකාරකම් වලින් වළකින හැටියට අපේක්ෂකයන් පරිස්සම් වෙන්නට වෙනවා. අනීතිකව මේ ක්‍රියාකාරකම් වල යෙදීමත් ඒ වගේම තමගේ වියදමේ සීමාවෙන් ඔබට මැතිවරණ ව්‍යාපාරයේ අල්ලස් ලබා දීමට හෝ මැතිවරණ ප්‍රචාරණයට මුදල් වියදම් කරන්න ඔවුන් ක්‍රියා කළොත්